හායි! අද යන් මාත් එක්ක බ්‍රයිඩ් ටු බි සෙලිබ්‍රේෂන් එකකට. අද අපි යන්නේ මෙන්න මෙතෙන්ට. මේ තමයි හැව්ලොක් සිටි මෝල් එක. අද මගේ අවුට්ෆිට් එක තමයි මෙන්න මේක. ඇත්තටම හැව්ලොක් සිටි මෝල් එකට ආවට පස්සේ මට මතක් වුණා මට වියානා ස්ටෝර් එකට යන්න ඕන වෙලා තිබ්බ. ඉතින් මං වියානා ස්ටෝර් එකට ආව හැව්ලොක් සිටි මෝල් එකේ තියෙන මට ලිප්ස්ටික් එකක් ගන්න. ඉතින් මං ඒ ලිප්ස්ටික් එකත් මේ විදිහට අරගෙන හැව්ලොක් සිටි මෝල් එකේ රූෆ් ටොප් එකේ තමයි අපි අපේ සෙලිබ්‍රේෂන් එක ලෑස්ති කරලා තිබ්බේ. ඉතින් එයා එනකන් සහ අපේ අනිත් යාළුවෝ ටික එනකන් අපි මෙහෙම තමයි හිටියේ. අපේ බ්‍රයිඩ් එනකන් අපි මේ විදිහට ටේබල් එක, කේක් එක ඒ ඔක්කොම ඇරේන්ජ් කරගත්ත ගානට ලස්සනට තියලා ඊට පස්සේ තමයි අපේ බ්‍රයිඩ් ආවේ. හායි සර්ප්‍රයිස්! මේ අර දැන් ඕෆ් වුණේ කිව්වා. හායි. මේ බැන බැන හිටියේ මේ දැන් බොරුවට හරි උම් එකක් එනවා. සර්ප්‍රයිස් වුණාද දැන්? ඊට පස්සේ අපි ස්ලෑෂ් එක දාලා කේක් කපන්න තමයි ලෑස්ති වුණේ. මේ මේක මේ තමයි අපේ බ්‍රයිඩ්. මේක දාන්න කොහොමද මේක ගෑවෙනවා. අයිසිං ආ හරි. මේ ඉන්නේ අපේ සුලක්ෂි. මේ ඉන්නේ අපේ දෙවංගා. දෙවංගා සහ ඊට පස්සේ අපි ඔහොම කතා කර කර ඉඳලා කරේ ෆොටෝස් ටික ගත්ත එක. ෆොටෝස් ටිකයි වීඩියෝස් ටිකයි අරගෙන අද දවසේ අපේ සෙලිබ්‍රේෂන් එක ඔය විදිහට තමයි වුණේ. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් ගිහින් එන්නම්. බයි!.